තනියම කරන සටනක්. ඒකට කවුරුවත් හේතු නැහැ. මා රිද්දන දේ මගේම මනසේ ඇතිවන විලාපයයි. කාමරේ ඇති හුරු වුණු අඳුර, ඇබ්බැහි වෙලා ඉන්න එක කොනක. හිරු බැබළුනත් නොපෙනෙන එළිය, පිරී තිබුණේ මලානික අලු පැහැය. බයයි දුකයි මා වට කරගෙන, මතක අතරේ මාව හිර කරගෙන. කැඩපතෙන් මා බලන නිතරම යක්ෂයෙක් මගේ ඇස් අභියස. නෙත් යට කළු වී ගිලිහුණු ඇස්, විඩාව දැනෙන විවුරු සිතුවිලි අවටින් එන සියුම් හඩත් ගුන්සාවකි. හිස දෑතින් සිර කර ගුලි වී පැතිරුණි. තනිව මුමුණන වචන මනුකාරී සිතුවිලි මට මං විතරක්ද පවසාවි. ජීවත් වෙනවද හුස්ම ගන්නා රූපයකි, වෙනත් සිරුරක අතරමං වෙලාද සැකයකි. වෙලාව වේගයෙන් ගත වුණා දැනේවි කාලය නැවතුණු බවක්. දිග හුස්මක් පිට කරමින් තවත් කාලය නිම වී යනවා අදත්. වෙලාව වේගයෙන් ගත වුණා දැනේවි කාලය නැවතුණු බවක්. දිග හුස්මක් පිට කරමින් තවත් කාලය නිම වී යනවා අදත්. විකෘතියෙන් මිදෙන්න දඟලන මනස, ඝන අඳුරට ඇබ්බැහි වුණු සිත මවාගෙන මං වෙනත් ලෝකයක සිරකාරයෙක් වෙලා මං මා තුළම. හෙට ගැන බිය වෙන සිතුවිලි අනාගතය අඳුරුම ළඟ ලියවුණි. චෝදනා සිතුවිලි අතර හිර වුණි. කූඩුවක් අතරේ මා තනි වුණි. හුදකලාව මාරාන්තිකයි, මනස ඉල්ලන්නේ ජීවිතයයි, හදවත කියන්නේ මරණයයි. අරගල කරලම මට මහන්සි. මං ලියන්නේ මං විඳින දේ, මං කියන්නේ මට දැනෙන දේ. හිතාගන්න බැරි වුණොත් වෙච්ච දේ අහන්න තව වරක් මං ලියපු දේ. වෙලාව වේගයෙන් ගත වුණා දැනේවි කාලය නැවතුණු බවක්. දිග හුස්මක් පිට කරමින් තවත් කාලය නිම වී යනවා අදත්. වෙලාව වේගයෙන් ගත වුණා දැනේවි කාලය නැවතුණු බවක්. දිග හුස්මක් පිට කරමින් තවත් කාලය නිම වී යනවා අදත්. මේ අරගලයේ නිමාව කොතනද? එයාටවත් බැරි වෙයි මේ වැටීමෙන් ගොඩ ගන්න. වෙලාව.